ඉතින් සියලු දෙනාටම ආයුබෝවන්. ලෝක පාපන්දු කුසලානයේ වඩාත්ම උණුසුම් තරඟයකට පාපන්දු ලෝකයම සූදානම් වෙලා තියෙන වෙලාවකයි මම ඔයාලට මේ වීඩියෝ එක අරගෙන එන්නේ. ඉතින් පෘතුගාලය සහ ක්‍රොයේෂියාව අතර පැවැත්වෙන සුපිරි 32 වටයේ තරඟයක් තමයි අද පැවැත්වීමට නියමිත. පෘතුගාල කණ්ඩායම සහ ක්‍රොයේෂියාව අතර කිසිදු තරඟයක් මුහුණට මුහුණ එක් වී නොමැති අවස්ථාවක කණ්ඩායම් දෙකම හොඳ අත්දැකීම් එක්ක තමා මේ තරඟයට පිවිසෙන්නේ. ඉතින් මුළු ලෝකයක්ම අඳුරන ක්‍රිස්ටියානෝ රොනැල්ඩෝගේ පෘතුගාල කණ්ඩායම සහ අත්දැකීම් බහුල පෙරළිකාර ක්‍රොයේෂියා කණ්ඩායම අතර තමා අද තරඟය පැවැත්වෙන්නේ. ඉතින් ක්‍රොයේෂියා කණ්ඩායමේ මොඩ්‍රිච්ගේ නායකත්වයෙන්.